ඕකේ අද මේ ටික අපි බලමු මේ කොහොමද ෆෝම් එකක් ෆිල් කරන්න කියලා. මේක බේසික් ෆෝම් එකක් තියෙන්නේ. මෙතන මේ ටික විතරක් ලියාගන්න මේ බොක්ස් එක ඇතුළේ ටික nom, pronom, date de naissance, nationalité, profession. මේ වචන ටික දන්නවද මිනෝලි? හරි. බලන්න ෆිල් කරන්න මේක. අපි අද පොඩ්ඩක් ෆෝම්ස් ෆිල් කරන විදිය තමයි කරන්නේ. හරි. nom එක ඕකේ ඔයාගේ surname එක දාන්න ඕනේ, pronoun එකට දාන්න ඕනේ ඔයාගේ first name එක, date de naissance කියලා කියන්නේ birthday, nationalité ශ්‍රී ලංකේස්. අපි මේ ටික කරලා තියෙනවා නේ. profession ඔයාගේ job එක. කොහොමද දැන් මේ profession එක මිනෝලි? ඒක මම ඉතුරු කරා අර හතර තමයි කළේ. Okay. Right. Profession, what is your job? So how I can say මට තර ඉංග්‍රීසි ෆ්‍රෙන්ච් වර්ඩ් එක දෙන්න පුළුවන්. කොහොමද ඒක ලියන්නේ? Can you hear me? Yes, miss. Yeah. What is your job? I'll give you the French word. Banker. Banker. Banquier. Banquier. හරි. ඒ ටික ඕකේ නේද? Okay. හරි. අපි ඊළඟ සෙක්ෂන් එකට යමු. අපි අද පොඩ්ඩක් ෆෝම්ස් ෆිල් කරන ටික බලමු. ඊළඟට එන්න මෙන්න මෙතනට. මේකේ තියෙනවා මෙතන දීලා තියෙනවා ඇන්ස්ක්‍රිප්සියෝන් කියලා කියනවා රෙජිස්ට්‍රේෂන් කියලා. ලතලියර්ත ලෙක්චර්. ලෙක්චර් කියලා කියන්නේ රීඩින්. අතලිය කියන්නේ වර්ක්ෂොප්. registration for a reading workshop. එතකොට මෙතන දීලා තියෙනවා වචන ටිකක්. ඒ මෙතන ක්‍රයිටීරියාස් ටිකක් දීලා තියෙනවා. හැබැයි ඒකට දීලා තියෙන උත්තරේ වැරදි. ඔයාට හරි ඒක දැන් for example මේ පළවෙනි එක nom කියලා කියනවා මේ කාගේ හරි දැන් ඔයාගේ නෙමෙයි කෙනෙක්ගේ surname එක. මෙතන හැබැයි nonce කියලා කියන්නේ ෆ්‍රාන්ස්වල තියෙන සිටි එකක්. ඒ වගේ මෙතනට එන්න ඕනේ මොකද්ද nom එක ඒ විදිහට ෆික්ස් කරලා ලියන්න. තේරුණා නේද මිනෝලි? ඕකේ කරගෙන යන්නකෝ. ඕකේ nom එකට මොකද්ද දැම්මේ? Nom the lion. The lion. Pronoun? Evelyn. Evelyn. Date de naissance? English වලින් හරි කමන්න කියන්නකෝ. 14 May 1969. 40 mars 1969. Email? Evelyn Delion at wana.fr. Okay, ඒක ෆ්‍රෙන්ච් වලින් කියන්නේ Evelyn dot එකට කියනවා පුවන් කියලා. පුවන්. Delion ඊට පස්සේ at mark එකට කියනවා Aerobus කියලා. Aerobus. Wona ඊළඟට dot එක පුවන් fr. හරි address? Vantean Rio de la Sociedad. Okay, code postal? That is a difficult number. 44,000 එක තමයි ගන්න ඕනේ. You can say 44,000. Bill එක කිව්ව මම nonce කියලා නේ. Pay? France. Telephone? Zero the 40
41 uh, 83 83 36 not 36 හරි 36 අපි activity 2 එකට එනවා activity 2 එකේ කරන්න තියෙන්නේ මෙතන blank කියලා තියෙනවා මෙතන උඩ ලියලා තියෙනවා list එක මේක match වෙන විදිහට ලියන්න ඕනේ හදලා හරි නේද හරි noun එකට මොකද දැම්මේ Nom Lopez Lopez pronoun Esteban Esteban address Cannes Avenue de la Liberté 15 Avenue de la Liberté address address $8 cancel then code postal uh, Sankonth enough meal will Lil telephone Seroset Caron Vansis 86 Catravensis Sancon Catre Saison 17 Enough saison this enough Saison 19 Serod the address electronic Ilopes Arobas Gmail Tuen FR FR good address electronic done Ash Ash Van Sept Ants පස්සෙත් ඔයාගේ ප්‍රනන්සියේෂන් ටිකේම හොඳ වෙලා තියෙනවා මිනෝලි. ඔයා මොකද්ද මේ ඩුවලින්ගෝ වගේ මොකක් හරි පාවිච්චි කරනවද? Duolingo එක තමයි. ඒක තමයි ඩුවලින්ගෝ එක හොඳයි. මේ මමත් බැලුවා මොකද අර මට ස්පැනිෂ් පොඩ්ඩක් කරගන්න උවමනා වෙලා මේ ඩුවලින්ගෝ එක පාවිච්චි කරන්න පටන් ගත්තා. මේ ඒක මේ හරියම මේ හොඳ සෝස් එකක්. ඒකෙන් කරගෙන යන ප්‍රනන්සියේෂන් ටිකේම හරි යනවා ඒකට. ඉම්ප්‍රූව්මන්ට් එකක් දැනෙනව නේද? ඒකත් එක්ක වැඩ කරලා. ඔව් මේ words එහෙම මතක හිටිනවද words එහෙම repeat වෙනවා. වෙනවා. ඒක ෆෝමැට් කරලා තියෙන්නේ මේක මතකේ තියෙන විදිහටනේ ඒකයි ඒ. හරි. activity 3 එකට එන්න මෙතන fill කරන්න තියෙන මෙන්න මේ යට තියෙන එක bond the command කියලා කියන්නේ order form එකක්. උඩ තියෙනවා Vosian bond the command on linje මේක online order form එකක්. Vous avez commandé the shampooing. order කරලා තියෙනවා the shampooing shampoo දෙකක්. එතකොට the euro unite එකක් 10යි. and pantalon and a trouser ඒකේ price එක 60 euros on the internet. Fill the formula with the information asked. මේ ටික මේ information වලින් fill කරන්න තියෙන්නේ. දැන් මෙතන live raison කියලා කියන වචනයක් තියෙනවා. live raison කියන්නේ deliver. මෙතන තියෙන delivery information. මෙතන nom pronom දාන්න ඕනේ. mod the payment කියලා කියන්නේ payment mode. මෙතන card bonkar කියලා තියෙනවා. ඒක උදාහරණයක් විදිහට එක card bonkar ද ඔයා card credit ද මොනවද කියලා දාන්න. ඉතුරු ටික පුළුවන් නේ address complete pay telephone email ඒක පුළුවන්. මෙතන කරන්න තියෙන්නේ article කියන්නේ article මොකද්ද ගන්න කියලා එකක් තමයි shampooing. මෙතන දාන්න ඕනේ කීයක්ද කියලා දෙකට price එක දාන්න ඕනේ කීයද කියලා. ඊළඟට pantaloon ගත්තා quantity එක ගත්තා කීයද කියලා price එක දැම්මා. pre total කියලා කියන්නේ total price එක යටින් දානවා. තේරුණා නේද? ඔව්. okay කරගෙන යන්නකෝ. nom pronom ඔයාගේ විස්තර දාන්න ඕනේ. card bonkar ඒක මොකද දැම්මේ? card bonkar තිබ්බද? ඊට පස්සේ address complete ඔයාගේ full address එක එන්න ඕනේ. එතකොට pay එක මොකද්ද? ශ්‍රී ලංකා same spellings තියෙන්නේ. telephone ඔයාගේ phone number එක තියෙන්න ඕනේ. email ඔයාගේ email address එක තියෙන්න ඕනේ. ඒ ටික හරිද? ඊට පස්සේ මෙතනට එනවා shampooing
එතකොට number of article මෙතනට දාන්න ඕනේ the කියලා. The into 2 is the price is මෙතන value. Miss okay මේ articles දෙකක් තියෙනවා නේද? ඒක තමයි the කියලා දාන්නේ. නෑ shampoings ඔව් pantaloon එක ඊළඟටද ගන්න ඕනේ. දෙකකට ගන්න ඕනේ. ගන්න ඕනේ. ඒතර pantaloon නම් එකයි. ඒතර ඒකේ price එක 60. එතකොට free total එක එනවා 80. ඒ විදිහට අර ටික fill වෙන්න ඕනේ. උඩ ටික ඔයාගේ details වලින් තමයි fill වෙන්නේ. හරිද? හරි. හරි. ඒ ටික okay. ඊළඟට අපි එමු ඊළඟ activity එකට. එන්න activity 4. activity 4 එකේ කරන්න තියෙන්නේ මෙතන තියෙනවා fish transcription එකක් registration form එකක්. මෙතන තියෙන පොඩි letter එකක් පොඩි note එකක් කියවපු. මේ note එක කියවලා බලන්න මේ පැත්තට ගන්න මෙතන නිවෝ කියලා වචනයක් තියෙනවා. නිවෝ කියලා කියන්නේ level. එතකොට debutant කියන්නේ beginners, intermediate, avanced වගේ එකකින් fill වෙන්න ඕනේ. horaire කියලා කියන්නේ time. Okay, Vinoli? Okay. Go ahead. Duroc. Noun එකට Duroc. Duroc. එතන යට දාලා තියෙන on majuscule කියලා. Majuscule කියලා කියන්නේ capitals. එතකොට Duroc එක ලියන්න ඕනේ capital වලින්. Preno? Anthony. Antoine. Yeah. Ash? Dunsen. Tuzon. Nivo එක Tibeton. Debutant. Instrument the music? Piano. Piano. Horaire? Disney. This never. You can say maybe Macready Sua also. You can add that one also. Okay. මම එක explain කරන්නම්. Madame Monsieur. Madame කියන්නේ madam. Monsieur කියන්නේ Mr. Mon fils Antoine. My son Antoine à 12 ans. Is 12 years old. Il veut apprendre à jouer du piano. He wants to learn to play piano. Il souhaite s'inscrire au cours débutant du mercredi soir à 19h. He wished to get registered to the beginner's class on Wednesday evening at 19 hours. Merci de confirmation and inscription. Thank you for confirming his registration. Cordialement, cordially, Ellen Duroc. So the mother is writing, right? Okay. ඊළඟට එමු අපි ඊළඟ එකත් කරමු. Activity 5 එකට එන්න. මෙතනත් තියෙනවා පොඩි description එකක්. මෙතන තියෙනවා මේ ටික මෙතන දන්නති වචනයක් තියෙන ස්පෝර්ට් ප්‍රතිකය කියලා කියන්නේ ප්‍රැක්ටිස් කරන ස්පෝර්ට් එක. frequency කියලා කියන්නේ frequency. කියන්නේ මාසයකට සැරයක්ද දවසකට සැරයක්ද සතියකට සැරයක්ද ඒ විදිහට. Lucy prefer කියන්නේ preferred leisure time activities. Okay, Minoli, go ahead. මම ඉස්සරලා මේක explain කරලා ඉන්නම්. ඊට පස්සේ විනාඩියක් දෙන්න ඔයාලට තව fix කරන්න තිබුණොත් fix කරන්න. Je m'appelle Rémi Blanchard. Je m'appelle. I am called Rémi Blanchard. Je suis français. I am French. J'ai 33 ans. I am 33 years old. Et j'habite and I live in 25 Road Baudier à Paris, in Paris. Je suis entraîneur international pour un club de golf. I am a trainer, international trainer
for a golf club. On peut me contacter sur mon email. You can contact me through my email, and email address is given, or sur mon portable, on my mobile phone, mobile number is given. J'adore le sport et je cours tous les jours au moins 2 heures avec mes amis sportifs. I love sports and I run every day, tous les jours, every day. Au moins at least 2 hours, 2 heures, 2 hours avec mes amis, with my friend sportive, with my sportive friends. J'ai aussi les sorties culturelles, and I also like cultural outing. It's like to see cultural things. Je vais parfois au cinéma. I sometimes go to the cinema. Et je lis un livre par mois, and I read a book per month. ඔය ටික තමයි තියෙන්නේ. I'll give you a minute. මොනවා හරි වෙනස් කරන්න තියෙනවා නම් වෙනස් කරලා okay කියන්න මිනෝලි. Okay? Okay. Name, email address, portable තුන වෙන්න ඕනේ කොස්තෝනේ වලට. Ash? 33 years old. Sex? France. Huh? That is gender. Masculine. Yeah, masculine. Masculine. Yeah. Nationality? France. Français. France. Profession? Entraîneur international for un club de golf. Club de golf. Okay. Sport pratiquer? Golf. Golf you can take, and then he's doing running. Courir කියලා ගන්නත් පුළුවන්. Golf කොහොමද තියෙනවා? මෙතනට දාන්න පුළුවන් courir. එයා දුවනවත් frequency එක. මෙතන මේ courir එක තමයි අහන්නේ. frequency එක මොකක්ද දැම්මේ? The horse. Au moins at least 2 heures, 2 hours. 2 heures, au moins 2 heures. Loisir préféré? Sorties culturals. Sortir culturel. තව එකක් තියෙනවා. Party cinema. Partir au cinéma. තව එකක් තියෙනවා. Listen. Lire les livres. Okay. ඊළඟ එක මම ඔයාලට පොඩි වැඩක් දෙනවා. මෙච්චර in detail ඕනේ නැහැ. ඔයාගෙන මේකත් කියවලා බලලා at least මෙන්න මෙතනට එනකන් ඔයාට ලියන්න පුළුවන්. phone number එකට එනකන්. ඔයාගේ විස්තර ලියන්න මට ඒක ඔයාගේ මට WhatsApp එකේ send කරන්න ඕනේ. ඔයා ගැන පොඩි පැරග්‍රාෆ් එකක් ලියලා එවන්න. ඔයාට එක්ස්ට්‍රා තාම මොනවා හරි දාන්න තියෙනවා නම් මීට අමතරව ඒ ටිකත් ඇඩ් කරන්න. හරිද මිනෝලි? හරි. Okay, go ahead. මිනෝලි මේක ලියා ගන්න පටන් ගන්න. මේක කවුද? අද ක්ලාස් එකේ ඇබ්සන්ට් අයට රෙකෝඩින් එක හම් වෙනවනේ. මේ නෝට් එක අනිවාර්යෙන් ඊළඟ ක්ලාස් එකේදී ඒගොල්ලෝ ගාව තියෙන්න ඕනේ. මේක ලියාගෙන එන්න ඕනේ. මිනෝලි මේක ලියන්න පටන් ගන්න. මිස් මේක ප්‍රසන්ට් ටෙන්ස් එක කරලා තිබ්බද? හරි. මේ පේජ් එකේ කොතනට එනකන්ද මේක ගත්තා? අර ලිස්ට් එකක් දීලා තිබ්බේ මේ verbs ඒ ටික ප්‍රසමී මෙතනට එනකන් කරලා තිබ්බද? ඔව් ඔතෙන්ට එනකන් තමයි. මෙතනට එනකන් කරලා තිබ්බා. හරි. එහෙනම් ඒ ටික ඕකේ. එහෙනම් මම ඔයාලට මේකේ අද ඇක්ටිවිටීස් ටික කරන්නම්. මම ඊළඟ දවසේ මේකේ මේ පොතේ මේ ටික මම මේ ක්‍රොප් කරලා මම එවන්නම් ඇක්ටිවිටි එක. අදට අපි මේ ටික පටන් ගමු. ඉස්සෙල්ලාම පළවෙනි එකෙන් පටන් ගන්නකො මේ verbs තුන මට conjugate කරලා එවන්න මුලින්ම. හරිද? හරි මිස්.